අයියේ අයියේ ඔංගොල්ලෝ ගාව නැද්ද තනි කෑල්ලෙන් පීදන්න පුළුවන් රෙදි කෑලි? ඔයාට තනි කෑල්ලෙන් පීදන්න පුළුවන් කොටන් නේස් එකක්ද ඕනේ? ඔව්. පවුලුව ලේබර්ස්ලාට එන ප්‍රශ්නේ තමයි මේ කොටන් නේස් අපේ අයිටම්ස් කොටන් නේස් අපි හදාගෙන යද්දි අපි මේ කම්පැනි ගණනාවකින් අධ්‍යයනය කරලා අපි ඉතින් කොටන් නේස් එක එක විදියට අපි නිෂ්පාදනය කරනවා. මොකද ලංකාවේ වෙනස් විදියටම දෙයක් හිතලා වෙනස් විදියටම දෙයක් කරන එකම ආයතනයක් විදියට කොටන් නේස් DAD අපිව හඳුන්වනවා දැන් ගොඩක් කට්ටිය. ඉතින් මේ කොටන් නේස් තනි කෑල්ලෙන් පිහදන්න පුළුවන් විදියට අපි කොටන් නේස් හදලා තිනවා තනි කෑල්ලෙන් one pieces කෑලි විදියට. ඉතින් මේ තියෙන්නේ අපේ තනි කෑල්ලෙන් එන විදියට කොටන් නේස් කෑලි මේ වගේ තනි කෑල්ලෙන් පිහදන්න පුළුවන් විදියට මං ඔයගොල්ලන්ට පෙන්නන්නම්. තනි කෑල්ලෙන් පිහදන්න පුළුවන් විදියට මේ වගේ අඩියයි අඩිය කියලා ඉල්ලන්නේ ඔය ගොඩක් කට්ටිය. මේක අඩියයි අඩිය වගේ කෑලි තමයි තියෙන්නේ, වන් පීසස් කෑලි විදියට තියෙන්නේ, ටිකක් ලොකු කෑලි. ඉතින් මේවා කොටන් නේස්, මේවායින් මේ ෆැබ්‍රික් වලින් මේ රෙදි වලින් ඇඳුම් මහන්න කරන්න බැහැ. මේවා ඇවිල්ලා 100% කොටන් ආයතන පිස දැමීමට ගන්න ෆැබ්‍රික්. ඉතින් මේක අපි ගාව තියෙනවා ලංකාවේ ඕනම තැනකට දෙන්න පුළුවන්. මේක බහුලව අපේ බහුලව ගොඩක් යනවා මේ අපේ බෝට්ටු පාවිච්චි කරන කට්ටිය බෝට්ටු වලට ගොඩක් යනවා. ඒ පැති වලට ගොඩක් යනවා. ඉතින් ලංකාවේ ඕනම තැනකට ගන්න පුළුවන් මේ අඩියයි අඩිය කොටන් නේස් එක අපි ගාව තියෙනවා. ඕන ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කොටන් නේස් සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ගේ ෆැක්ටරි වල ස්මූත් මැෂින්, ඒ කියන්නේ පොඩි කොටන් නේස්, ඒ කියන්නේ සාමාන්‍යයෙන් පොඩි පොඩි කෑලි කොටන් නේස් වලින් පිහදන්න බැරි මැෂින් අනම් මනම් තියෙනවා නම් මේ වන් පීසස් කෑලි ගන්න පුළුවන් අපි ගාව තියෙනවා. ඉතින් මේවා 100% කොටන් වලින් ලංකාවේ ඕනම තැනකට ගන්න පුළුවන්. දැන් අපිට ඇනවුමක් දෙන්න. අපේ WhatsApp නම්බරේ 076 360 14 21. අපේ හොට්ලයින් එක 078 527 94 10. ඉතින් මේ කොටන් නේස් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 100% කොටන් වලින්. මේවා හොඳට තෙල් වතුර පිහි දැමෙන හොඳම කොටන් නේස් එකක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් තොග ගැනුම්කරුවන්ට විශේෂ තෝමිලක් තියෙනවා. මේක අඩියයි අඩිය කියලා ඉල්ලන කෑලි වල විදිහට තමයි යන්නේ. අඩියයි අඩිය කොටන් නේස් එකක්. මේ සයිස් වගේ කෑලි තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. මේ වගේ සයිස් කෑලි තමයි තියෙන්නේ. මේවැ මේ ඇඳුම් මහන්න බැහැ. ඇඳුම් මහන්න බෑ. එක එක හැඩවලට කැපිලා තියෙන්නේ. ඒක නිසා තමයි කොටන් නේස් වලට දෙන්නේ. ඉතින් මේවා අපි ගාව ඕන ප්‍රමාණයක් තියෙනවා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ගේ කම්පැනි කොටන් නේස් එකක් නිසා අපහසුතාවයට පත් වෙනවා නම් දැම්ම කතා කරන්න ඕනේ DAD අපිට. අපි කොටන් නේස් අයිටම් ගණනාවක් හදලා තිනවා ලංකාවේ වෙනස්ම විදියට හිතලා වෙනස්ම දෙයක් කරන ආයතනයක්. ඉතින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ශ්‍රී ලංකාවේ විශ්වාසනීයම cotton lace and cut pieces ආයතනය DAD enterprises ආයතනය. ඔයගොල්ලෝ අපිට ඇනවුමක් දෙන්න. කොටන් නේස් නම් DAD ම තමයි.